කරන්න යන්නේ. දැන් බස් හතරක් තියෙන ඕඩර් එකක්. ඒ බස් හතර දෙන්න තමයි දැන් මේ හදන්නේ. ලේලන්ඩ් බස් හතරක්. ඉතින් ඔන්න අපේ චූටි දරුවන්ට බලා ගන්න තියෙන්නේ මේ බස් හතරක් හදන හැටි කොහොමද කියලා. ඒවා අපි බස් එකේ වහලා තමයි මේ ගහගෙන යන්නේ. සම්පූර්ණම බස් එකේ පැන ටික ඉවර කරගෙන යනකොට අපි පෙන්නන්නම් බස් එක මොන වගේද කියලා. පුංචි දරුවන්ට ඒකත් බලන්න පුළුවන්. තියෙන බාගට හදපු බස් තියෙන්නේ. ඉතින් බස් එක මේ ආකාරයට බස් එක හදන්නේ. මේ කොහොම බලන්න. මේ ඉස්සරහා කොටස තව ඉස්සරහා වෙන කොටස තියෙන ඉවර කරගන්න. ඒ ඉවර කරගත්තට පස්සෙත් අපි වීඩියෝ එකකින් පෙන්නන්නම් ඔයාලට බස් එක සම්පූර්ණයෙන්ම මොන වගේද හැදෙන්නේ කියලා. සම්පූර්ණ බස් එක හැදුනට පස්සේ ග්ලාස් දාලා ඩිසයින් කරලා ඔක්කොම කරලා අපි ආයි ඔයාලට පෙන්නනවා වීඩියෝ එකක්. මෙන්න මේ ආකාරයට බස් එක නිමාව කියලා මේ දෙක පිටිපස්ස. දැන් ෆුට්බෝඩ් ගහලා මං කියන්නේ මේ විදිහට අපි බස් එක නිම කරන්න ලෑස්ති කරලා තියෙන්නේ. හරි, එහෙනම් අපි බස් එක සම්පූර්ණයෙන්ම නිම කරාට පස්සේ තව වීඩියෝ එකක් අපි ඔයාලට අරන් පෙන්නන්න. ඉස්සරහා කොටස හදලා පිටිපස්ස කොටස හදලා ග්‍රයින්ඩර් කරලා ලස්සනට හදනවා. අපි දැන් මේ විදිහට තියනවා.